වරෙන් යකෝ ඔය මැක්ඩොනල්ඩ් වරෙන් වරෙන් පයින් ගහගන්න වරෙන්. බලන්නකෝ ගයිස්, ඉතින් මේ වෙලා තියෙන වෙන්න හිය මට. මෙයා මගේ මමත් මේ ළඟ කඩයක් දැම්මා. ඒ කඩේ දාද්දි හොඳ කස්ටමර්ස්ලා ටිකක් හිටියා මට. කස්ටමර්ස්ලා කියන්නේ ඉතින් හොඳට හැමදාම වගේ ඇවිල්ලා බඩු ගන්න, කෑම අරන් ගන්න කස්ටමර්ස්ලා ටිකක් හිටියා. මූ ඒ කස්ටමර්ස්ලාට කියපන් කියලා මොනාද මගේ කඩේ කෑම හදන්නේ නරක් වෙච්ච පාන් පිටි දාලාලු. ඊට ඒක නම් කමක් නෑ කියන්න හරි පුළුවන් නේ. මූ ගිහිල්ලා කියලා නෙමෙයි. ඌ රෑ වෙලා ඇවිල්ලා මගේ කඩේ සල්ලි හොරකම් කරලා. බලන්නකෝ අපි මෙතන තියෙනවා යතුරක්. ඒ යතුර අරන් යන්නකෝ. ගේ මං හිතන්නේ කඩේ යතුර වෙන්නේ නැති. මට ගාලා අරගමු දොර. දොරේ තමයි මං හිතන්නේ. අර ඉන්නවා පරයා තන. ඌ අපි දොර අරන්න. ඔව් අරින්න අරින්න. ඌ ඉන්නවා, ඌ ඉන්නවා පරයා මේ අන්න ඔව්. අත් සුද්දා විහිළුවක් කරේ. අපි දැන් යමු වටෙන් පොඩ්ඩක්. පොලිසි කඩේ මට බීමක් බොන්න ඕන. දැන් පොඩි බීම නම් බොන්න බෑ දැන්. අපි පොඩ්ඩක් පොලිසි අම්මට හිම ගන්න නේද? අඩු නැගලා බලමු බලන්න. ඔටෝ උඩට අටේ මං වහල් උඩ ඉන්නේ. ඔටෝ සුපිරියකෝ. හරි ඉතින් ගැම්මක් තමයි ඉතින්. අපිට මේ ගලවන්න බෑ. මං ගලවලා විනාශ කරන්න හැදුවේ. අඩේ මට මේක පයින්න දෙන්නෙත් නෑ බං. මං මැරෙන්න මේක පැනලා මැරෙන්න හැදුවේ මට පැනෙන්න දෙන්නෙත් නෑ. අනේ බලන්න වෙලා තියෙන්නේ. හරි අපි පොඩ්ඩක් මෙතන පොඩ්ඩක් බලමු මොන හරි තියෙනවද කියලා. අඩේ ඔය කොළ පාට යතුරක් තියෙනවා. කොළ පාට යතුරක් තියෙනවා. මේක නම් වැඩකුත් නෑ අපි දාලා යන්නේ වැඩක් නෑ නේද? අවුනොත් ගමු. උඹ යන් ආයෙ පල්ලෙහාට. පල්ලෙහාට ආව යාළුවේ. හරි දැන් ඕකට සම්බුව දෙන්න අපි ඒ ඇතුළට යන්. ඒ ඇතුළට ගිහිල්ලා බලමු. මේ මොනවද මේ? මේ අපිට වැඩක් නෑ අපි යන්. වරෙන් වරෙන් යකෝ. ඒ රොනැල්ඩෝ වරෙන්. යන් යන් සට ගාලා යන්. විතර හැංගි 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 හැංගි. අම්මෝ. හැලෝ මගේ රත්තරන් යාළුවනේ කොහොමද? හොඳින් ඉන්නවද ඔයගොල්ලෝ? ඌ එනවනේ බය යන්නේ නෑනේ. යන්නෙම නෑනේ. පලයන් යකෝ. ඔන්න ඇතුළට ගියා. අපිට දැන් එතෙන්ට යන්න බෑ. මේ සෝරි මෙතනින් ඌ යනකම් අපිට යන්න බෑ. දැන් අපි එතෙන්ට තමයි යන්න ඕනේ. මොනවද කන්න තියෙන්නේ කියලා බලන්න. අපි සට ගාලා දොර අස්සට පැන ගමු ඉතින් ගැම්මට. අම්මෝ අම්මෝ ඉක්මනට දොර අම්මට සිරි. එතන තිබ්බේ මොකද්ද? අම්මට කොළ පාට යතුර නේ. කොළ පාට යතුර ඕන ඉබ්බෙක් තියෙනවා එතන. සට ගාලා කොළ පාට යතුර අරන් යමු. මං යමන් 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 යමන්. ඉක්මනට උඩට නෑගමු. කෝ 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 තියන් තියන් තියන්. අම්මා ගනින් ගනින්. ආ ගනින් පැනන් පැනන් පැනන්. දෙන්නම් අද ඕකට. කවුද දන්නේ ඔක ඇතුලේ හිර කරන් ඉන්නේ ඕක. ඔව් දෙපන් හොදෙන්න පොලිසියට අල්ලලා දෙනවා ඔක. දෙන්නම් ඕකට. බලන්න ගයිස් මේ මෙහා පැත්තේ එකෙක් මැරෙන්න හදනවා. මිටි ගහනවා, මිටි වලින් මොනවද දන්නේ නෑ. අපි ඉක්මනට පැනගමු. ඌ ඉන්නවා මෙතන. ඉන්නවද දන්නේ නෑ. අම්බෝ ඔර ටොයිලට් එකේ ඉඳන් ආවේ. තව ආවනම් අපි ඉවරයි එළියට. යමන් යමන්. ඌ දැන් අරහෙට යනවා. යනවා යනවා. ආ යනවා යනවා. සට ගාලා යමන් සට ගාලා යමන්. ඇතුළට. ඇතුළට යමන්. අම්මෝ ඇතුළට යමන්, ඇතුළට යමන්. ගියා. අම්මා ඒ තුවක්කුව. ආ. ආ අනුන්ගේ ටොයිලට් අස්සේ බලනනේ. ඩිෂුන් ඩිෂුන් ඩිෂුන්. ආ මෙතන ටොයිලට් අස්සේ බලන. අඩෝ ඔබ තාම මැරුණ නැද්ද යකෝ? බලපන් ඉක්මනට යන් යාළුවනේ අපි ඉක්මනට යන්. ගිය යතුරු අරගෙන අම්මෝ ඌ ඉන්නවා මෙතන. අඩෝ දොර අරිමු. ගායිස් ඉතින් අපි ඉක්මනට දොර අරගෙන යන්. ඉන්නේ අරු වෙනවා අරු වෙනවා ඉක්මනට බැහැගෙන ඉක්මනට පිටස්ට යමු. හරි ගායිස් ඉතින් අපි දොර අරගෙන පොඩ්ඩක් බලමු අම්මට අරු ඉන්නවා යන්න බෑ. අපි අරු යනකන් එමු නැත්තම් අපිට යන්න විදියක් නෑ. පොඩ්ඩක් ඉන්නවා පොඩ්ඩක් ඉමු ඉතින් අම්මට යන් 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 සට ගාලා යන්. අම්මට සිරි මෙතන කවුඩ් එකක් නෙමෙයි තියෙන්නේ. හරි ගායිස්, ඉතින් ඔන්න මං එළියට නම් පැනගත්තා අරුට බේරිලා. අපි සට ගාලා ගහන් බෝඩ් එක මෙතන 13,875. අඩෝ මොකද්ද මේ වෙන්නේ? ඊ මුන් මට වෙඩි තියනවා නේද? අම්මෝ පොඩි ගානේ. අඩෝ මූ වෙඩි තියන මන්දට බෝම්බක් දානවා. හරි ගායිස්, ඉතින් ඔන්න අද අරන් ආවා ඉතින් මැක්ඩොනල්ඩ් කියන සුපිරිම හොරර් ගේම් එක. මේ හොරර් ගේම් එක ඔයගොල්ලන්ට Play Store එකේ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒක නිකන් මොඩ් එකක් එහෙම නෙමෙයි. ඒත් එක්කම කියන්න තියෙන අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න කියලා. තවත් මේ වගේ වීඩියෝ ඕන නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒත් එක්කම තව පොඩි පණිවිඩයක් තියෙනවා. SL Joker කියලා සහන් FF කියලා YouTube channel දෙකක් තියෙනවා. ඒ දෙකම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න ඉතින්. ඒක ඒගොල්ලන්ට මාරම හෙල්ප් එකක්. එහෙනම් ආදරේ ඉන්න ඔයගොල්ලන්ට. Promise that you'll catch me.